විශේෂයෙන්ම ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග අපි ඇති කරගත් එකඟතා ඒ වගේම එහා සම්බන්ධ විස්තීර්ණ ණය පහසුකම යටතේ දෙවනි වාරිකය ලබා ගැනීම වෙනුවෙන් අපි අත්‍යවශ්‍යව තිබිච්ච කාර්ය මණ්ඩල එකඟතාවයට ඊයේ දිනේදී එළඹීම සිදු වුණා. මේ සඳහා ඊටම දීර්ඝ සමාලෝචනයක් පැවැත්වුවා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කාර්ය මණ්ඩලය ලංකාවට ඇවිල්ලා සති දෙකක විතර දීර්ඝ සමාලෝචනයක් කරා. අපිට එතනදී කාර්ය මණ්ඩල එකඟතාවයකට පැමිණීමේ හැකියාවක් තිබ්බේ නැහැ. තව සාකච්ඡාවට කිහිපයක් පැවැත්විය යුතුව තිබ්බ හින්දා ඒ අනුව අපි මොරොක්කෝවේ පැවති ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ සහ ලෝක බැංකුවේ සැසිය තුල මේ සම්බන්ධයෙන් තවත් දීර්ඝව අපි සාකච්ඡා කරා. එතනදී අපිට තවත් කාරණා කිහිපයක් පැහැදිලි කර ගැනීමක් අවශ්‍ය වෙච්ච හින්දා අපි නැවත ලංකාවට පැමිණිලා ඔවුන් සමග මාර්ගගත ක්‍රමයේ ඔස්සේ සාකච්ඡා පවත්වලා ඊයේ රාත්‍රියේදී අපිට ඊටම තීරණාත්මක මේ කාර්ය මණ්ඩල එකඟතාවයකට එළඹීම ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ නිලධාරීන් සහ අපේ රටේ නිලධාරීන් විශේෂයෙන්ම මහ බැංකුව සහ මුදල් අමාත්‍යාංශයේ නිලධාරීන් අතර සිදු වුණා. මෙතනදී අපිට ඊටම වැදගත් වෙන්නේ එකක් තමයි අපි 2023 මාර්තු මාසයේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ අනුමැතිය ලබා ගැනීමත් සමගම ඇති වෙලා තිබිච්ච ජනාත්මක භාවයට කිසියම් බාධාවක් පහුගිය සති දෙකමාරක කාලය තුල ඇති වුණා. එතන යම් කණ්ඩායම් මේ සාකච්ඡා පිළිබඳව නිසි අවබෝධයක් නැතුව මේ කාර්ය මණ්ඩල එකඟතාවයක් නොලැබීම පිළිබඳව යම් ඍණාත්මක අදහස් ප්‍රකාශ කරා වගේම ඒ හරහා ජනතාවටත් ඒ වගේම අනික් කණ්ඩායම් වලට පණිවිඩයක් ගියා සැකයක් මතු වුණා අපිට දෙවනි වාරිකය ලබා ගැනීමේ අවදානමක් තියනවාද කියන එක. අපි නිශ්චිත වශයෙන්ම පාර්ලිමේන්තුව තුලත් ඉන් පිටතත් අපි ප්‍රකාශ කරා අපිට දෙවනි වාරිකය නොලැබීමේ අවදානමක් එහෙම නැත්නම් කාර්ය මණ්ඩල එකඟතාවයකට පැමිණීමේ අවදානමක් නැහැ කියලා. ඒ විශ්වාසය අපිට රජයක් හැටියට තිබ්බා. විශේෂයෙන්ම මේ කටයුත්තේදී ජනාධිපතිතුමා ලබා දීපු නායකත්වය. එතුමා මේ රටේ ආර්ථිකය ස්ථාවර කිරීම සඳහා පහුගිය මාස 12ක කාලය ඇතුළත ගත්ත ක්‍රියාමාර්ගයේ ලබා දීපු නායකත්වය. ඒ වගේම ජනාධිපති කාර්යාලයේ සියලු දෙනා ලබා දීපු නායකත්වය. ඊළඟට මහ බැංකුවේ අධිපතිතුමා ඇතුළු මහ බැංකුවේ නිලධාරීන් ලබා දීපු ඒ සහයෝගය කැපවීම. මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමා සහ නිලධාරී මණ්ඩලය පෙන්නපු කැපකිරීම මම හිතන්නේ බෙහෙවින්ම අපිට මේ වැඩ කටයුත්ත කර ගැනීමට පහසුවක් වුණා. ඒ වගේම මෙතනදී අපිට විදුලි බල හා බලශක්ති අමාත්‍යතුමා ඒ ලේකම්වරයා සහ අමාත්‍යාංශය සහ විදුලි බල මණ්ඩලය ලබා දීපු සහයෝගයත් මම හිතන්නේ ඊටාම වැදගත් වුණා. මොකද අපිට මේ තත්ත්වයේ ඉදිරියට පවත්වාගෙන යන්න ඒ විශ්වාසය ගොඩනැගීම අවශ්‍ය වුණා. ඉතින් මම හිතනවා අද ලෝකයේම ශ්‍රී ලංකාවේ ආර්ථිකය පිළිබඳ කතා කරන තැනට ගෙන ඇවිල්ලා තියෙනවා. විශේෂයෙන්ම අද කාර්ය මණ්ඩල අපේ මිෂන් චීෆ් සීනියර් මිෂන් චීෆ් පවත්වපු ප්‍රවෘත්ති සාකච්ඡාව තුළදී ඉතා පැහැදිලිව ශ්‍රී ලංකාව ආර්ථිකය ශක්තිමත් කර ගැනීම සඳහා ඒ වගේම බිමටම කඩා වැටලා තිබ්බ ආර්ථිකය නැවත ඔසවා තැබීම සඳහා රජයක් විසින් ගත්ත පියවරයන් පිළිබඳව ප්‍රශංසනාත්මකව අදහස් ප්‍රකාශ කළා තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම අපි මේ සිදු කරපු ප්‍රතිසංස්කරණ දීර්ඝකාලීනව ආර්ථිකයේ ස්ථාවරත්වය පවත්වාගෙන යන්න පුළුවන් ආකාරයට ඒ සිදු කරලා තියෙන ප්‍රතිසංස්කරණ පිළිබඳවත් ඒ වගේම අපි ඇති කරගත්ත අවබෝධතාවයන් එකඟතාවයන් ඒ ආකාරයෙන් ක්‍රියාත්මක කිරීම සම්බන්ධෙනුත් මම හිතන්නේ අපේ කැපවීම පිළිබඳව අගය කිරීමකට ලක් කරලා තියෙනවා. විශේෂයෙන්ම අපි දැක්කා මේ ඊයේ දිනේ වෙනතේ විවිධ කණ්ඩායම් මේ කාර්ය මණ්ඩල එකඟතාවයකට එළඹෙන්නේ නැතිකම නිසා ඒ වගේම දෙවනි වාරිකය ලබා ගැනීම පිළිබඳව යම් අවදානම් සහගත තත්ත්වයක් නිර්මාණය කරන්න බොහෝ දුරට නිවැරදි නොවන තොරතුරු සමාජගත කරනවා. විවිධ මාධ්‍ය තුල ප්‍රචාරය වුණා අපි මේ එකගතාවයන් කඩ වෙලා තියෙනවා විශ්වාසය පිළිබඳ ගැටලුවක් ඇති වෙලා තියෙනවා එහෙනම් ඉදිරියට යාම අපිට ප්‍රශ්නයක් වෙලා තියෙනවා හැබැයි ඉතා පැහැදිලිව මේ මාධ්‍ය නිවේදනය තුල අපි
කොතෙක් දුරට ඇති කරගත් එකඟතා සම්පූර්ණ කරලා තියෙනවද කියන කාරණය පිළිබඳව පැහැදිලි කරලා තියෙනවා. ඒ හින්දා අපේ කාර්ය සාධනය පිළිබඳ සතුට ප්‍රකාශ කරලා තියෙනවා වගේම අපි ඇති කරගත් එකඟතා සම්පූර්ණ කිරීම සම්බන්ධයෙන් කවුන්ස ඇහිීමකටපත් වෙලා තියෙනවා. සමහර එකඟතා යම් කාල සීමාවක් ප්‍රමාද වෙලා අපි ඇති කරගෙන තියෙනවා. ඒකම නිරන්තරයෙන් ඔබට මතක නම් මම මේ මාධ්‍ය සාකච්ඡාව තුළදී කිව්වා. අපි කාලරාමුන් වල වෙනසක් ඇති වෙලා තියෙන අවස්ථාවන් තියෙනවා. ඒ කාලරාමුන් වල වෙනසක් ඇති වෙන අවස්ථාවන් වලදී අපි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සහ අපේ අනිකුත් හවුල්කරුවන් සමග සාකච්ඡා කරලා තමයි ඒ කාලරාමුන් පිළිබඳව මේ දිනවකවානු තීරණය කරගත්තේ. ඊළඟට විශේෂයෙන්ම මේකේ වැදගත්කම අපිට තියෙන්නේ දැන් අපේ එක පැත්තකින් අපි දෙවනි වාරිකය ලබා ගැනීම සඳහා අවශ්‍ය මූලික සුදුසුකම් සපුරලා තියෙනවා. අපිට මේ කාර්ය මණ්ඩල එකඟතාවය පිළිබඳව විස්තර නිසියාකාරව ලබා දෙන්න පුළුවන් වෙන්නේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විධායක මණ්ඩලය මේ කාර්ය මණ්ඩල එකඟතාවය අනුමත කිරීමෙන් පසුව ඔබට මතක නම් ගිය කියන්නේ පළවෙනි වාරිකය ලබා ගැනීමේ ඉන්දිකටම ප්‍රශ්න කරා කාර්ය මණ්ඩල එකඟතාවය සම්බන්ධයෙන් කාර්ය මණ්ඩල එකඟතාවයේ අවසාන වශයෙන් පිළිගන්න අනුමැතිය සඳහා ලැබෙන්නේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විධායක මණ්ඩලය අනුමත කිරීමෙන් පසුව. එතෙක් තවදුරටත් වෙනස්කම් සිදු වෙන්න පුළුවන්. ඒ හින්දා ගිය සැරේ වගේම අපිට බෝඩ් අප්‍රූවල් එක හම්බුනහම ඒක අපි පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා අපි සිදු කරන ප්‍රතිසංස්කරණ පිළිබඳව සියලු දෙනා දැනුවත් කරන්න අවශ්‍ය වැඩ කටයුතු ටික සිදු කරනවා. ඒ වගේම විශේෂයෙන්ම මෙහි අඩංගු කාරණයක් බැලුවොත් ණය ප්‍රතිව්‍යුහගතකරණය. ණය ප්‍රතිව්‍යුහගතකරණයේ ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි දේශීය ණය ප්‍රශස්ත කරන වැඩසටහන. ඒ සඳහා විවිධ අභියෝග ආවා. ඒ ප්‍රමාද කිරීම සඳහා දේශපාලනික උවමනාවක් තිබ්බා. ඒ හරහා මේ සම්පූර්ණ ක්‍රියාවලිය ප්‍රමාදයට ලක් කරන්න ඒ සියල්ල ඒ අභියෝග වලට සාර්ථකව රජයේ මුහුණ දීලා අපි දේශීය ණය ප්‍රශස්ත කරන වැඩසටහන අවසන් කිරීම කරා. ඊළඟට අපිට තියෙනවා විදේශීය ණය ප්‍රතිව්‍යුහගතකරණය. මේ සඳහා ප්‍රධාන වශයෙන් අපේ ඔෆිෂියල් ක්‍රෙඩිට් කෝඩිනේටිං කමිටි එක තියෙනවා. ඒ සම්බන්ධයෙන් සම්බන්ධීකරණයේ සමසභාපතිවරුන් හැටියට ජපානය, ප්‍රංශය සහ ඉන්දියාව කටයුතු කරනවා. ඒකේ විශාලතම කාර්යභාරය පැරිස් ක්ලබ් සෙක්‍රටේරියට් එක ප්‍රංශ සමාජයේ ලේකම් කාර්යාලය විසින් ඉටු කරනවා. එතකොට මේ ඔෆිෂියල් ක්‍රෙඩිට් කමිටි එකට සම්බන්ධ වෙලා නැති රටවල් අපි ද්විපාර්ශ්වික වශයෙන් සාකච්ඡා සිදු කරනවා. අවසානයේ ජනාධිපතිතුමා විසින් මේ ෆයිනෑන්සිං ඇෂුරන්සස් ලබා ගත්තී. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ වැඩසටහන සඳහා ගමන් කිරීමට ෆයිනෑන්සිං ඇෂුරන්සස් ලබා ගනිද්දී අපි සහතිකයක් දුන්න අපේ ණය හිමියන්ට අපි සියලු ණය හිමියන්ට සමානව මේ තත්ත්වය සමානව සැලකීම සිදු කරනවා කියලා. ඒ හින්දා අපේ මේ මූලධර්මය තුළ ඉඳලා තමයි අපි ණය ප්‍රතිව්‍යුහගතකරණය සිදු කරන්නේ. මේ වන විට අපි මොරොක්කෝවේදී ඒ සියලු කණ්ඩායම් සමග සාකච්ඡා කරා. විශේෂයෙන්ම පැරිස් ක්ලබ් එකත් එක්ක ඔවුන් විශ්වාස කරනවා මේ ඉදිරියට යන වැඩසටහන තුළ අපිට ඉක්මනින් පුළුවන් වේවි ණය ප්‍රතිව්‍යුහගතකරණය සම්බන්ධයෙන් අවශ්‍ය එකගතාවයන් වලට පැමිණෙන්න. ඒ සඳහාත් අපිට මේ කාර්ය මණ්ඩල එකගතාවය සහ කාර්ය මණ්ඩල එකගතාවය ඊටාම වැදගත් වෙනවා. ඊළඟට අනිත් පැත්තෙන් විශේෂයෙන්ම දක්වන කාරණයක් තියෙනවා. මම හිතුවා මම ඒක ගැන කතා කරන්නම් කියලා. පසුගියදා එලි දක්වපු ගවර්නන්ස් ඩයග්නොස්ටික් රිපෝට් එක. මේ ගවර්නන්ස් ඩයග්නොස්ටික් රිපෝට් එක මම දැක්ක පාර්ලිමේන්තුව තුලත් මේ වැරදි අර්ථකථනයක් ලබා දෙන්න කටයුතු කරනවා. මේ ගවර්නන්ස් ඩයග්නොස්ටික් රිපෝට් එක පාලන නිර්ණ වාර්තාව මෙය ශ්‍රී ලංකාවේ රජයත් එක්ක එකතු වෙලා තමයි කටයුතු කරන්නේ. රජය මේ සම්බන්ධයෙන් විශාල උනන්දුවක් දක්වුවා. අපි ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් ඒ සඳහා තාක්ෂණික සහයෝගය ලබා ගත්තා. ඒ අනුව අපි මේ වෙනකොට යම් සොයා ගැනීම සම්බන්ධයෙන් සහ අපි වර්ධනය කරගත යුතු තැන් සම්බන්ධයෙන් මේ වාර්තාව අපි පබ්ලිෂ් කරලා තියෙනවා. මේකේ ප්‍රධාන කරුණු 16ක් තියෙනවා. මේ කරුණු 16න් සමහර කාරණා මේ වෙනකොටම පිටු කරලා තියෙනවා. ඒ හඳුනාගත්ත කාරණා අපි වැඩි වශයෙන් අවධානය යොමු කළ යුතු කාරණා අපි අවධානය යොමු කළ සම්පූර්ණ කළා තියෙනවා. සමහර කාරණා ඉදිරියේදී
එන අයවැය ලේඛනය තුලත් සම්පූර්ණ වෙන නියමිතව තියෙනවා. සමහර කාරණා තියෙනවා අපි අලුතෙන් නීති හඳුන්වා දීම සිදු කළ යුතුයි. ඒකත් අපි සම්පූර්ණ කරන්න සූදානමින් ඉන්නවා. මේකේ ප්‍රධානතම අරමුණ උනේ රජයේ දූෂණය සඳහා ඇති ඉඩකඩ හකුලා දැමීම. ඒ වගේම වගවීම තහවුරු කිරීම. විනිවිදභාවයක් ඇති කිරීම. දූෂණය සඳහා ඉඩක් තියෙනවා නම් ඒ ඉඩ හකුලා දැමීම සහ වගවීම තහවුරු කරලා වඩා විශ්වාසනීය ආර්ථිකයකට හිමිකම් කියන රටක් බවට ශ්‍රී ලංකාව පරිවර්තනය කිරීම. එතකොට මේකෙදි සමහර අය උත්සාහ කරන්න හැදුවා මේ රජයට තියෙන චෝදනා තමයි මේ ඇතුළත් වෙලා තියෙන්නේ කියලා පෙන්වීමක් කරන්න. අපි උනන්දු වුණා වැඩි වශයෙන් මේ වාර්තාව එළි දැක්වීම සඳහා අවශ්‍ය කරුණු හොයාගන්න. ඒ හින්දා තමයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ප්‍රකාශ කරන්නේ ආසියාවේ මෙවැනි වාර්තාවක් වෙනුවෙන් කැපවෙච්ච පළවෙනි රට ශ්‍රී ලංකාව. මෙවැනි වාර්තාවක් එළි දක්වපු පළවෙනි රට ශ්‍රී ලංකාව. ඒ හින්දා අපි එක පැත්තකින් ආර්ථික ස්ථාවරත්වය වෙත ගමන් කරනවා. ඒක තිරසර ස්ථාවරත්වයක්. ඊළඟට ණය තිරසාර භාවය වෙනුවෙන් අපි ගමන් කරනවා. ඊළඟට දූෂණය සහ වංචාව තුරන් කරන්න අවශ්‍ය නීති රීති සහ වැඩපිළිවෙල අපේ රට තුළ ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම උන් අගය කිරීමකට ලක් වෙලා තිබ්බ ආර්ථිකය මේ කාල සීමාව තුළ මේ තැනට අරගෙන එන්න ගත්ත පියවරයන් තුළ අපි ළඟා කරගෙන තියෙන ප්‍රතිඵල. විශේෂයෙන්ම උද්දමනය 100 මීට අවුරුද්දකට ඒ කියන්නේ සැප්තැම්බර් මාසයේ 2022 70ක් තිබ්බ උද්දමනය මේ අවුරුද්ද වෙද්දී 101.3ක සීමාවකට අරන් එන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ වගේම සංචිත ප්‍රමාණය බිලියන 1.5කින් වැඩිවීම සිදු වෙලා තියෙනවා. ඊළඟට අපි විශේෂයෙන්ම මේ පිරිවැය පදනම් වෙච්ච මිල ක්‍රමය පාවිච්චි කිරීම තුළ රාජ්‍ය ව්‍යාපාර මහ භාණ්ඩාගාරයෙන් යැපෙන ආයතන බවට තවදුරටත් පත් වෙන්නේ නැහැ. ඔවුන් විසින් ඔවුන් ඒ ව්‍යාපාර පවත්වාගෙන යාම සඳහා අවශ්‍ය පිරිවැය මත පදනම් වෙච්ච මිල සූත්‍රයන් භාවිතා කිරීමට අපි අරගත්ත පියවරය. ඊළඟට විශේෂයෙන්ම මේ හරහා දිලිඳු සහ අවදානම් සහගත තත්ත්වයන් තුළ ඉන්න ජනතාව වෙනුවෙන් ගන්න ක්‍රියාමාර්ග. අපි අස්වැසුම හඳුන්වලා දීලා තියෙනවා. ඒක සම්පූර්ණ කිරීම සඳහා තව අපිට අභියාචනා සහ විරෝධතා සලකලා බලලා තව කණ්ඩායම් තෝරාගත යුතුයි. අපි දල වශයෙන් මිලියන 1.3කට පමණයි තාම ජූලි මාසයට අදාළ දීමනාව දීලා තියෙන්නේ. අපි ඊළඟට අගෝස්තු මාසයට අදාළ දීමනාව මේ මාසය තුල ලබා දීමත් ජූලි සහ දෙසැම්බර් දක්වා සියලු දීමනා දෙසැම්බර් මාසයේ වෙද්දී ලබා දීමටත් අවශ්‍ය වැඩ කටයුතු සිදු කරනවා. ඉතින් අපි හිතනවා මේ ශ්‍රී ලංකාව ලැබපු ජයග්‍රහණය අපි පිළිබඳව තියෙන විශ්වාසය තවදුරටත් ශක්තිමත් කිරීමක් සහ තහවුරු කිරීමක් බවට පත් වෙනවා. ඉදිරියේදී ආර්ථිකය ප්‍රකෘතිමත් වීම වේගවත් කරන්නත් 2024 ආර්ථික වර්ධනයක් කරා ගමන් කරන්නත් මේ ඊටාම වැදගත් වෙනවා. ඉතින් මම ඊටාම සතුටෙන් මේ නිවේදනය කරනවා වගේම කනගාටුවකුත් තියෙනවා අපිට මේ ඊටාම සුළුතරයක් උත්සාහ කරා මේ ගොඩනැගෙන ආර්ථිකය කොහොම හරි කකුලෙන් ඇදලා බිමට වටන්න පුළුවන්ද කියන කාරණය. ඒ සුළුතරයේ පෞද්ගලික අවශ්‍යතාවය ඉටු කර ගැනීමට යෑම මේ රටේ මිලියන 22ක් වෙච්ච සියලු ජනතාව ආර්ථිකමය වශයෙන් අවදානමකට ලක් කිරීමට ඒ කණ්ඩායම බලවත් උත්සාහයක් දරුවා. සමහර අය පුද්ගලික අරමුණුත් එක්ක කටයුතු කරා, සමහර අය දේශපාලන අරමුණුත් එක්ක කටයුතු කරා. ඒ බාධා සියල්ල මැඩගෙන අපිට යන්න පුළුවන් වුණේ ඊටාම අධිෂ්ඨානශීලීව අපි නිවැරදිව රට ගොඩනැගීම සඳහා ආර්ථිකමය ශක්තියක් ලබා ගැනීම සඳහා ගත්ත පියවරයන් නිසා. ඉතින් මම හිතනවා අපිට දෙවනි වාරිකය ලැබීමෙන් පස්සේ ඒ අතරතුර අපේ ණය ප්‍රතිහොගතකරණය සඳහා අවශ්‍ය ධනාත්මක තත්ත්වයන් නිර්මාණය වීමත් එක්කම අපිට පුළුවන් වේවි මීට වඩා ශක්තිමත් සහ වේගවත් ආර්ථිකයේ ශක්තිමත් කර ගැනීමක් වෙනුවෙන් ගමන් කරන්න. ඔබතුමාට පැහැදිලි කර ගැනීමක් අවශ්‍ය නම් ලබා දෙන සූදානම්.
Minister, two questions, please. One is now, what is the time frame that you all are hoping to go before the executive board? Will that be in November? Do you all have any idea whether it might happen before the budget or after the budget? Secondly, the IMF has raised concerns about revenue. So are you all taking any special steps or introducing new taxes or doing anything like that in the budget to address this concern around revenue, please? Thank you. Inclusions in the budget, you'll have to wait until the budget is being presented on the 13th. But however, revenue is a concern. The main shortfall is revenue. So we'll have to take measures to ensure that revenue administration is being strengthened, especially the Inner Revenue Department, the Customs Department and the Excise Department. I think everybody who is paying taxes are with the government to ensure to fully digitize the Inner Revenue Department and ensure that everybody who has to pay taxes and who are within the thresholds pay taxes. So broadening the net will be a key aspect the government is looking at, and I'm sure within the next couple of months we should be able to complete that process. And on your second question, when the board will approve this? We have not been informed on the dates which have been fixed yet. Once the dates are fixed, we will notify you. You all might even get it earlier than us, but we will notify once the dates have been fixed. We are not been notified on that yet. අමතුමා දැන් IMF නිවේදනය ඇවිල්ලා පැය කිහිපයක් යනකටත් මතින් තමයි විදුලි බිල වැඩි කරන නිවේදනය අපිට දැනගන්න ලැබුණේ. මේ හරහා ආර්ථිකයට විශාල බලපෑමක් වෙන්න පුළුවන්, ජනතාවට දරා ගන්න බැරි මට්ටමකට එන්න පුළුවන්. මේ සම්බන්ධයෙන් මොකද්ද අරන් තියෙන තීරණය ඔබතුමා? බැලුවොත් එහෙම මේ නිවේදනය තුනත් මේ ආර්ථිකයේ ස්ථාවරත්වය සම්පූර්ණ ස්ථාවරත්වයක් බවට පරිවර්තනය වෙලා නැහැ කියන කාරණේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සඳහන් කරලා තියෙනවා. ඒක අපි සියලු දෙනා දන්නවා. අපි නිරන්තරයෙන්ම කියනවා තවම ආර්ථිකයේ ස්ථාවර වීම තව දුරටත් සිදු විය යුතුයි. එහෙම වුණොත් තමයි එහෙම වුණාට පස්සේ තමයි අපිට ලබන අවුරුද්දේ වර්ධනයක් වෙත ගමන් කරන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අනිත් පැත්තෙන් සියලු ආයතන උන්ගේ පිරිවැය කළමනාකරණය කරගත යුතුයි. ඉන්ද මහ භාණ්ඩාගාරයට හැකියාවක් නැහැ. යම් අලාභයක් ලබන ආයතනයක් තියෙනවා නම් රාජ්‍ය ව්‍යාපාරයක්, ඒ වෙනුවෙන් මහ භාණ්ඩාගාරයේ මුදල් යොදවන්න අවසානයේ නැවත ඒක සිදු වෙන්නේ ජනතාවගේ මුදල් ඒ සඳහා යෙදවීම පමණයි. ඒ තමයි දැන් විදුලි වල මණ්ඩලය සම්බන්ධයෙන් ගත්තොත් ජූනි 30න් අවසන් කාර්තුවේදී ඔවුන්ගේ ෆයිනෑන්ෂල් රිපෝට් එක බැලුවොත් බිලියන 20ක ලාභයක් ලැබු තත්ත්වයක් තමයි පේන්න තියෙන්නේ. මේ කාර්තු වෙනකොටත් ඒ තත්ත්වය උන් කන්ටිනියු කරගෙන යනවා. මේ තත්ත්වය තුළ තවදුරටත් පිරිවැය මත පදනම් වෙච්ච ක්‍රමයක් නෙමෙයි. එතනින් එහාට ලාභ ලබන තත්ත්වයක් තමයි දකින්න පුළුවන්. ඒක මම හිතන්නේ ඉතා පැහැදිලිව ඊයේ මහජන උපයෝගිතා කොමිසම විසින් කරපු නිවේදනය, ඒ කියන්නේ අද කරපු නිවේදනය තුළ ඇතුළත්. මේ ඉදිරි මාස කිහිපය තුළ ගත්තොත් ඔවුන් දැනට කියන්නේ විදුලි වල මණ්ඩලය සම්බන්ධයෙන් මම හිතන්නේ ඔබතුමා ගෙනල්ලා ප්‍රශ්න කරොත් වඩා හොඳයි. මොකද වඩා පැහැදිලි කිරීමක් කරයි. නමුත් අපි දැක්කා එකක් මේ ගැළපීම සිදු කරන්න ප්‍රමාද වීම තුළ උන්ට සිදු වුණා මේ අවුරුද්දේ මුල අලාභයක් ලබන්න. ඊළඟට මේ පැවති නියං තත්ත්වය නිසා ඇතිවෙච්ච තත්ත්වය තුළ අලාභයක් ලබන්න. ඔවුන් මුලදී මීට වඩා වැඩිවීමක් ඉල්ලුවට අවසානයේ ඇතිවෙච්ච වර්ෂාපතනය නිසා ඇතිවෙච්ච ජලධාරිතාවයන් ඉහළ යාම නිසා ඊට වඩා අඩු වැඩිවීමක් තමයි ඉල්ලීමක් කරේ. ඉතින් පළවෙනි මාස 6 තුල තියෙන තත්වයත් ඉදිරි මාස 6 තුල තියෙන තත්වයත් සියල්ල සලකලා බලලා අවසානයේ සියලු මේ රාජ්‍ය ව්‍යාපාරයක් හැටියට උන්ට අලාභ ලැබීමේ හැකියාවක් නැහැ. ඒ අලාභ ලබලා ඒක මහ භාණ්ඩාගාරය වෙත පැවරීමේ හැකියාවක් ඇති වෙන්නේ නැහැ. ඒ හින්දා තමයි උන්ගේ පිරිවැය කල්පනාකරණය කරගන්න, ආවරණය කරගන්න මේ වැඩිවීම සිදු කරලා තියෙන්නේ. මේක ඉදිරියේදී අඩු වෙනවද වැඩි වෙනවද කියන එක තීන්දුව වෙන්නේ ඇතිවන පිරිවැයත් එක්ක. Minister, usually a delayed IMF staff level report or the trans come with amended commitment or new commitments. Were there any amended commitment or new commitment? I didn't understand what delayed. No, delayed trans, delayed disbursement comes with additional commitment or amended commitments. You have to kind of agree for some new things. What are those during the discussion? I mean,
I would say you can't call it a delayed agreement. There were certain points which we had to clarify and ensure that we satisfy creditors also, to ensure that we regain debt sustainability. So on this, as I said, the staff level agreement has been reached. But once the board approves only, we can exactly say what the points included are. Until such time, there could be changes happening. So once the board approves, we will certainly let you know what the changes are. 1 month back when IMF said the staff level agreement was not reached, Yeah. right? So what was the key concern? Was it revenue? Was it the debt restructuring? What was the key concern? No, revenue was the key concern. Revenue was the key concern. With regards to debt restructuring, we have achieved progress. We have achieved progress. Only thing is, I can see, certain news articles are being published on information which are not being furnished by either the Sri Lankan authorities or I believe the IMF authorities, or maybe not the Paris Club Secretariat also. So there we have made progress on debt restructuring. Likewise, if you see 2 weeks before, the positive momentum, what happened to that positive momentum? Because there were so many articles circulating, creating a doubt on people whether we will get this tranche or not, or whether we will reach agreement or not. But as a government, we were confident that we will make all efforts to reach a staff level agreement. So likewise, on debt restructuring also, we are very confident we will achieve a debt resolution very soon with our creditors. Minister, one of the things that why people see it negative is the only tax administration is being strengthened. The expenditure, government expenditure has not been reduced significantly. The reforms, state-owned enterprise reforms have not done. I mean, it's very slow. What's happening for them? No, actually, it is not that tax administration that has been strengthened. That is the area where we need more attention. The government took a policy decision of changing the tax policy. So as a result, the revenues have gone up. But the tax administration, we have undergone a couple of diagnostic missions also to see what kind of a strengthening that we need in the tax administration, and we have identified that. We are working on it, and that will be strengthened and will ensure that the required taxes are being collected. On the SOE restructuring, yes, there is you can sometimes say that it's not to the speed that we expected. It is not because the committee is not doing enough work. It is because we have to go through we have to ensure that we follow the judicial framework in Sri Lanka. So we have to work within that. We can't go beyond the judicial framework of Sri Lanka and work outside that. So we have to, as a responsible government, we have to work within this framework. So we are working within the framework. I think we are trying to conclude the restructuring of the key institutions as early as possible, but we'll have to go through this judicial framework which exists in Sri Lanka, because none of us can go beyond that. One last question, Mr. This implementation of anti-corruption measures was one of the key things requested by the IMF. They were a bit not satisfied during the discussion when they came last month. What were the new measures you are taking to them? But if you see the release, release is okay. I mean, they say that targets are achieved, which is being no, I'm not referring to the targets. If you see the release which talks about the governance reforms, that's fine. It's been recognized in a more positive way. But only thing is, as a country, while we take forward this program, we will ensure that transparency and accountability is strengthened in Sri Lanka. So that is the very first reason we introduced a new anti-corruption law in Sri Lanka. So there was no strong law to mitigate and this governance structure what we are talking of. So we have introduced the anti-corruption law. Now if you see, even the Central Bank New Act was introduced to ensure that the Central Bank works with more independence to ensure
that they manage the monetary policy without interference of any outsiders. So I think we have gained momentum on that. We are strengthening the governance structure, and that is why as a government we wanted the IMF technical staff to get involved and see what are the areas that we need to strengthen in the governance structure. By any chance, did IMF ask to appoint anti-corruption commissioners independently? No. Because anti-commission law, when they... But I saw the Constitutional Council has advertised. Yeah, that's for after the for IMF. commissioners. That's after the IMF discussion. I guess. cannot comment anything on behalf of the Constitutional Council because that is that is the highest authority in Sri Lanka. So the highest independent commission in Sri Lanka. So I'm not a member of the Constitutional Council. No, Therefore, I cannot comment anything on No, that. what I'm asking, did IMF ask you all to appoint the anti-corruption commissioners independently? When we have an anti-corruption law in place, implemented, we need independent commissioners also. That is very obvious. So that is why the Constitutional Council has taken measures to advertise and ensure a better selection, transparent selection process. So I think the Constitutional Council is also helping the government to strengthen the governance concerns if there are. ගරු ඇමතුමා දැන් අපි දන්නවා මේ වාරික දෙකක්ම IMF එකෙන් ලැබුණා ඒ සම්බන්ධ ඒ වාරික ලබා ගන්න අපිට ඉලක්ක ගණනාවක් ලබා දීලා තිබ්බා. ඒ ඉලක්ක වලින් වැඩි ප්‍රමාණයක් අපි සපුරගෙන තියෙනවා. දැන් ඊළඟ වාරිකයත් අපිට ලබා ගන්න තියෙනවා. ඒ වෙනුවෙන් අපිට තියෙන ඉලක්ක මොනවද? මේ පහුගිය කාලෙත් කරුවා වගේම අපිට ඉදිරියේදී කරන්න තියෙන ඉලක්ක මොනවද? ඒක හොඳ ප්‍රශ්නයක්. දැන් මේ ඉලක්ක සඳහන් කිරීමේදී මේ සම්පූර්ණ වැඩසටහන ආවරණය කළා තමයි තියෙන්නේ. දැන් මම ඊයේ දිනෙත් පාර්ලිමේන්තුව තුල කිව්වා අපිට 2024 අවුරුද්දේ සම්පූර්ණ කරන්න තියෙනවා සම්පූර්ණ වශයෙන් ඉලක්ක 93. එතකොට අපි අගෝස්තු මාසයේ වෙද්දී මේ අපිට සම්පූර්ණ කරන්න තිබ්බා 51ක්. ඒ 51කින් අපි 47ක් සම්පූර්ණ කරලා තිබ්බා. එතකොට අනික් කටයුතු පිළිබඳව අපි ඔවුන් සමග සාකච්ඡා කරලා ඒ සම්පූර්ණ කර ගැනීමට අවශ්‍ය වැඩ කටයුතු සිදු කරනවා. මම කියවා සමහර වගේ කාලරාමුන් වල ප්‍රමාදයක් නැති වෙච්ච අවස්ථාවන් තිබ්බා. ඒක සමහර බොහෝ අවස්ථාවන් වලදී අපිට ඒකට රජයක් හැටියට මැදිහත් වීමට අමාරුයි. මොකද පනපනතක් අරගෙන ආවම රටේ පුරවැසියෙකුට ස්වාධීන අයිතියක් තියෙනවා ශ්‍රේෂ්ඨාධිකරණයට ඒ පනත පිළිබඳ මතයක් ලබා ගැනීමට ඒ නඩු කටයුත්තකට යන්නේ. ඒ සියල්ලටම මුහුණ දීලා තමයි අපි ඒ අනුව ශ්‍රේෂ්ඨාධිකරණය විසින් ලබා දීපු තීන්දුව වලටත් ගරු කරලා තමයි මේ අනපනත් සම්මත කරගත්තේ. ඉතින් අනිත් පැත්තෙන් අපි ගත්තොත් දැන් ඊළඟ ටාස්ක් එකට ඒ කියන්නේ අපි තාම ස්ටාෆ් ලෙවල් ඇග්‍රීමන්ට් එකකින් ඉන්නේ. ඊළඟට අපිට අනුමත කර ගැනීම වැදගත් වෙනවා. ඔබතුමා කිව්වා වගේ ඊළඟ ට්‍රාන්ච් එකට යන්න අපිට ආයි ස්ටාෆ් ලෙවල් ඇග්‍රීමන්ට් එකට එන්න ඕනේ. දැන් මේ ගොඩක් මේ ස්ටාෆ් ලෙවල් ඇග්‍රීමන්ට් එක ගැන මෑත කාලේ කතා කරේ බොහෝ අය විශ්වාස කරා අර පළවෙනි වාරිකය ලබා දීම එහෙම නැත්නම් බෝඩ් එක සැප්තැම්බර් මාසේ එළඹිච්ච ඒ කියන්නේ 2022 සැප්තැම්බර් මාසේ අපි එළඹිච්ච ස්ටාෆ් ලෙවල් ඇග්‍රීමන්ට් එක ප්‍රමාණවත් මේ අවුරුදු 4ටම මාස 48ටම ගමන් කිරීම සඳහා කියන එක. මේ හැම රිවිව් එකක් එහාටම අපිට එනවා අපි ඒ සම්බන්ධයෙන් තමුන්නාන්සලා දැනුවත් කරන්න කටයුතු කරන්න අපිට ඊළඟ ට්‍රාන්ච් එක ලබා ගැනීම වෙන අවශ්‍ය මූලික සුදුසුකම් අපි සපුරලා තියෙනවා. ඊළඟට අනිත් පැත්තෙන් අපි මේ කාලය තුල විශේෂයෙන්ම අවධානය යොමු කරන්නේ අපිට බලපෑමක් එන්න පුළුවන් කාරණාව ඒක ණය ප්‍රතිවගතකරණය අවසන් කරලා විශේෂයෙන්ම බයිලැටරල් ඩෙට් අවසන් කරලා මේ ප්‍රතිවගතකරණය අවසන් කරලා අපි ඒ ට්‍රාන්ච් එක ලබා ගැනීමට අපිට බාධාවක් ඇති නොවන තැනකට යන්න. ඊළඟට මේ ස්ටාෆ් ලෙවල් ඇග්‍රීමන්ට් එක අපිට ඊටම වැදගත් වෙනවා ලෝක බැංකුව සහ ආසියානු සංවර්ධන බැංකුව. ඇතුළු බහුපාර්ශ්වික ආයතන අපිට ලබා දෙන සහයෝගය ශක්තිමත් කරගන්න. මොකද වුණොත් මේ වැඩසටහනත් එක්ක ඒකාබද්ධ වෙලා ඉන්නේ. එතකොට ස්ටාෆ් ලෙවල් ඇග්‍රීමන්ට් එකකට පැමිණීම අනිත් පැත්තෙන් දෙවනි වාරිකය ලබා ගැනීම සඳහා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල අනුමත කිරීම මේ විධායක මණ්ඩලයේ අනුමත කිරීම ඉතාම වැදගත් වෙනවා අපිට. මේ වන විට ලෝක බැංකුව සහ ආසියානු සංවර්ධන බැංකුව අපිට පොරොන්දු වෙලා තියෙන ඒ වාරික ලබා ගැනීම සඳහා. ඉතින් මේක සම්පූර්ණ හැම ආයතනයක්ම එකට ඒකාබද්ධ වෙච්ච වැඩසටහනක් වෙනවා. මේ හුදකලාව ජාත්‍යන්තර මූල්‍ය අරමුදල පමණක්ම කටයුතු කරන වැඩසටහනක් නෙවෙයි.
ඒ වගේම කරු ඇමතුමා දැන් මේ ක්‍රියාවලිය ඇතුළේදී අර බදු අය කිරීම සම්බන්ධයෙන් වැඩි අවධානයක් යොමු කරලා තිබ්බා. ගරු ජනාධිපතිවරයාත් මම හිතන්නේ ඉලක්කයක් ලබා දීලා තිබ්බා මෙන්න මේ ප්‍රමාණයේ ටැක්ස් ෆයිල් ප්‍රමාණයක් විවෘත විය යුතුයි කියලා. නමුත් මේතනදිම ගරු මහින්දානන්ද අලුත්ගමගේ මන්ත්‍රීතුමා ඇවිල්ලා කිව්වා මේ ඉලක්කය සපුර ගන්න අවස්ථාවක් ලැබිලා නැහැ කියලා. එතකොට කොහොමද මේ වගේ දැවැන්ත ඉලක්කයක් කරා යන මේ ගමනේදී මේ ඉලක්කය සම්පූර්ණ කරගන්න මොනවද ඔබතුමන්ලා විසින් අපිට අපි සම්පූර්ණ ඩිජිටල් කරණයකට මේ ටැක්ස් ඇඩ්මිනිස්ට්‍රේෂන් එක බදු කළමනාකරණය පත් කරගත්තේ නැත්නම් අපිට මේ ගමන යන්න අමාරුයි. ඉතින් ඒ සඳහා තමයි සම්පූර්ණයෙන්ම කැපවීම රජය මේ වෙනකොට සිදු කරලා තියෙන්නේ. මොකද එහෙම වුණොත් විතරයි සියලු දෙනාටම අර මේ දැනට වෙන්නේ රජයේ ප්‍රතිපත්තිය අනුව ගෙවන අය ගෙවනවා, ගෙවන්නේ නැති අය ගෙවන්නේ නැහැ, අඩුවෙන් ගෙවන අය අඩුවෙන් ගෙවනවා. හැබැයි එහෙම බදු ප්‍රතිපත්තියක් ක්‍රියාත්මක වෙන්න බෑ රටේ. ඉතින් ඒක අපි එහෙම ඇති නොවෙන්න සියලු දෙනාට සමාන බදු බරක් ඇති වෙන්න අපි අපේ ටැක්ස් ඇඩ්මිනිස්ට්‍රේෂන් එක කළමනාකරණය ශක්තිමත් කරනවා. එමෙතුමා දැන් අවසාන ප්‍රශ්නය. හරි අවසාන ප්‍රශ්නය. එමෙතුමා දැන් මේ විදුලි බිල වැඩි කිරීම හරහා ඊට පස්සේ මේ සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවන්ට දැඩි ලෙස බලපානවා. එතකොට මේ IMF දෙවන වාරිකයේ ලැබීම හරහා මොවුන් ශක්තිමත් කිරීම සඳහා යම්කිසි වැඩපිළිවෙලක් ක්‍රියාත්මකද? ඇත්තටම දැනට සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන් කියන්නේ අපි ශේෂ්ඨයන් හැටියට ගත්තොත් දැනට දැඩි පීඩනයකට ලක් වෙලා තියෙන්නේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්. ඔවුන්ට තිබ්බ මූලිකම ප්‍රශ්නය තමයි එකක් ඔවුන්ට සිදු වුණා ඉහළ පොලි අනුපාතයන් තුල මූල්‍ය පහසුකම් ලබා ගන්න. ඒක ඔවුන්ට දැඩි අපහසුතාවයක් වුණා. හැබැයි දැන් ක්‍රමානුකූල උද්දමනය පල්ලහැට එම තුල පොලි අනුපාතයන් පල්ලහැට ඇවිල්ලා තියෙනවා. ඊළඟට අපි දැනටම ආසියානු සංවර්ධන බැංකුවත් එක්ක ක්‍රෙඩිට් ගැරන්ටි ඉන්ස්ටිටියුෂන් එක පිළිබඳව අවශ්‍ය වැඩසටහන ක්‍රියාත්මක කරන්න කටයුතු කරගෙන යනවා. අපි බලාපොරොත්තු වෙනවා මේ අවුරුද්ද අවසාන වෙද්දී මේ අපකර ක්‍රමය ක්‍රියාත්මක කර ගැනීමට පුළුවන් වේවි. ආසියානු සංවර්ධන බැංකුවත් එක්ක ඒකාබද්ධව එතන දැනට මූල්‍ය පහසුකම් ලබා ගන්න අපහසුකමක් තියෙන සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ම ඉලක්ක කරගෙන තමයි මේ වැඩ කටයුත්ත ආරම්භ කරන්නේ. පොලි අනුපාතයන් පල්ලහැට එද්දී මේ අවුරුද්ද අවසාන වෙද්දී අපි හිතනවා ආර්ථික ක්‍රියාකාරකම් ප්‍රසාරණය වීමක් සිදු වෙයි. අපි පළවෙනි කාර්තු දෙක තුලම සංකෝචනයක් ආර්ථිකයේ සිදු වෙන්නේ. ප්‍රසාරණය වීමක් සිදු වේවි. අපි අපේ උපරිම උත්සාහය ඍණ මට්ටමකින් අවසන් නොකර සිටීම මේ හතරවෙනි කාර්තුව අවසානයේ. හැබැයි අපිට දැඩි විශ්වාසයක් තියෙනවා 24 අවුරුද්ද අපිට වර්ධනයක් වෙත ගමන් කරන්න පුළුවන් කියලා. ඉතින් මේක මම හිතන්නේ එක තැනක පොලි අනුපාතය එහෙම නැත්නම් එක ශේෂ්ඨයකට අදාළ වෙන්නේ නැහැ. සම්පූර්ණව සාර්ව ආර්ථිකයත් එක්ක තමයි මේ කටයුත්ත කරන්න ඕනේ. හැබැයි අපි විශේෂ අවධානයක් මේ වෙනකොටත් යොමු කරලා තියෙන්නේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයන්ට පහසුකම් ලබා දීම සම්බන්ධයෙන්. බොහොම ස්තුතියි.